ප්‍රෙප් ටෙක්නෝලොජීස් YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද යාළුවනේ මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ කොහොමද මෙන්න මේ පිටුපසින් තිස්සන පරිගණකය assemble කළේ. ඒ කියන්නේ build up කළේ කියන එක සම්බන්ධ වීඩියෝ එකයි. අපි යමු වීඩියෝ එකට. අපි අද මේ කරන build up එකට watt 500ක 6-pin gaming power supply එක Transcend 120GB SSD එකක් 8GB DDR3 RAM දෙකක් H81 4th generation motherboard එකක් සහ GameMax Padro මාදිලියේ කේසින් එකක් භාවිතා කරනවා. මීට අමතරව අපේ assemble එකට hard disk එක විදිහට Seagate 2TB hard disk එකකුත් ROM එක විදිහට Asus DVD writer එකකුත් භාවිතා කරනවා. මේ GameMax Padro මාදිලියේ කේසින් එකට ඔයගලන්ට පුළුවන් ඒකේ chassis එක භාවිතා කරලා cable management වෙනම සිදු කරගන්නත් SSD mount වෙනම සිදු කරගන්නත් hard drive වෙනම tray එකකින් ඇතුළත් කරගන්නත් පුළුවන්. අපි එහෙනම් PC එකේ කොටස් ටික එකලස් කරගෙන ඉමු. ඇත්තටම යාළුවනේ මම මේ භාවිතා කරන Intel H81 chipset මාදිලියේ motherboard එක මම මේ build up එකට භාවිතා කරන්නේ తాවකාලිකවයි. මොකද මගේ මේකේ තිබුණ H85 dual graphic card support කරන motherboard එක ළඟදී පිච්චුණා. ඒ නිසා කොටස් කිහිපයක් සමගින් නැවතත් කරන assemble එකක් තමයි මේ. මගේ බලාපොරොත්තුව මේ board එක ටික කාලයක් භාවිතා කරලා Z97 මාදිලියේ ගේමින් මදර්බෝඩ් එකක් මේ PC එකටම ඇතුළත් කරගන්න එක. මේ ඔයගොල්ලෝ දකින්නේ hard disk drive tray එක. අන්න එතෙන්ට තමයි hard disk එක හයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ power supply එක හරහා එන SATA power cable එක සහ motherboard එක හරහා එන SATA data cable එක hard disk එකට plug කරගන්න ඕනේ. අපිට ලැබිලා තියෙන SSD drive එක මෙන්න මේ ස්ථානයේ අපිට පුළුවන් පහසුවෙන් mount කරගන්න. ඔබට අමතරව SSD mount කිරීමට අවශ්‍ය නම් ඒ අසලම තවත් tray එකක් SSD mount කිරීමට අපිට ලැබිලා තියෙනවා.
මේ ඇසෙම්බල් එකට මම භාවිතා කරන GTS 480 වර්ගයේ කුඩා ග්‍රෆික් කාඩ් එක මෙන්න මේ විදිහට මදර්බෝඩ් එකට කනෙක්ට් කරගන්න පුළුවන්. මේ කාඩ් එකත් මම తాවකාලිකව භාවිතා කරන බැවින් ඉදිරියේදී අලුතින් එන GTX මාදිලියේ නව ග්‍රෆික් කාඩ් එකක් මේකට මම භාවිතා කරන්න හිතාගෙන ඉන්නවා. ඒ ගැන වෙනම වීඩියෝ එකක් අවශ්‍ය නම් පහලින් කොමන්ට් එකක් දාන්න. ෆ්‍රන්ට් පැනල් එකෙන් මදර්බෝඩ් එක වෙත එන බොහොමයක් කේබල්ස් අපි මදර්බෝඩ් එකට ප්ලග් කරගන්න ඕන. ඒ වගේම අපට පුළුවන් hard disk drive එකේ LED එක, power LED එක, power button එක, reset button එක, ඊට අමතරව USB ports, front audio panel පවා මේ කේබල් වලින් අපිට දකින්නට පුළුවන්. අද මේ ඔයගොල්ලෝ දකින ඇසෙම්බල් එකට මම භාවිතා කරන බොහොමයක් කොටස් මගේ පරණ චැසියෙන් ඒ කියන්නේ කේසින් එකෙන් ගත්ත ඒවා නිසා ඕගොල්ලන්ට ප්‍රොසෙසර් එක වෙනම දෙක ගන්නට ලැබුණේ නැහැ. මේ බිල්ඩ් එකේ මදර්බෝඩ් එකටම සෙට් කරලා තිබුණ ඒ කියන්නේ කලින් සෙට් කරලා තිබුණ ප්‍රොසෙසර් එක i5 4th generation මාදිලියේ ප්‍රොසෙසර් එකක්. අපි භාවිතා කරපු GTS 480 මාදිලියේ graphic card එකට වෙනම 6 pin power cable එකක් ලබා දෙන්න ඕනේ. නැත්නම් අපිට ඒ කාඩ් එක භාවිතා කරන්නට බැරි වෙනවා. චැසියෙහි එක් පසක ඒ කියන්නේ අපිට උපාංග ටික පෙනෙන පැත්තෙන් ලස්සනට මෙන්න මේ විදිහට ටෙම්පර්ඩ් පැනල් එකක් දැක ගන්න පුළුවන්. මේ නිසා ඕගොල්ලෝ හයි කරන කූලින් ෆෑන් වලින් විහිදෙන ආලෝකය ඒ වගේ දේවල් ලස්සනට එළියට බලා ගන්නට පුළුවන්. අපි එහෙනම් පරිගණකය බූට් කරලා බලමු. මේ දිස්වන්නේ මම කලින් ඉන්ස්ටෝල් කරගත්ත විදිහට SSD එකේ තිබුණු ඔපරේටින් සිස්ටම් එක බූට් වුණ ආකාරයයි. අපි අලුතින් එකතු කරපු කොටස් වලට ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරගෙන ඉමු. මෙන්න මේ විදිහට ප්‍රොපර්ටිස් වෙත ගිය විට අපිට දැක ගන්න පුළුවන් පරිගණකයේ භාවිතා වෙන i5 ප්‍රොසෙසර් එක සහ RAM එක.
මේ වීඩියෝ එක සම්බන්ධව ඔයගොල්ලන්ට අදහසක් දක්වන්න හිතෙනවා නම් පහලින් කොමන්ට් කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් බටන් එක ප්‍රෙස් කරන්න. මේ වගේ වීඩියෝ තවත් ඔයගොල්ලන්ට බලන්න ඕනේ නම් පහලින් තියෙන රතු පාට subscribe බටන් එක ප්‍රෙස් කරලා එහා පැත්තෙන් තියෙන bell icon එක ප්‍රෙස් කරොත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන ගමන්ම notification එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතෙනවා නම් share කරන්න. මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි.